CWW Kannangara මැතිතුමාට නිදහස් නිවහල් නොමිලේ සංකල්පය ගෙන එන්නට මහා අරගලයක් කරන්න සිද්ධ වුණා. මේ රටේ ප්‍රභූ පැලැන්තිය පවුල් බලය තිබ්බ කණ්ඩායම් ධනපති සමහරෙක් එදා ප්‍රකාශ කරා ඒ අයගේ වතු වල පොල් කඩන්නට දරුවෝ නැති වෙයි මේ නිදහස් අධ්‍යාපනය නිසා. ඒ නිසා ඒකට විරුද්ධව කටයුතු කරන්න ඕනේ කියලා. ඒකයි නිදහස් අධ්‍යාපනයේ මූලාරම්භය. ප්‍රභූ පැලැන්තියේ කොටසක්, ධනපති පැලැන්තියේ කොටසක්, පවුල් බලය තිබ්බ කොටසක් ඒ ආකාරයෙන් නිදහස් අධ්‍යාපනයට විරුද්ධ වෙනකොට කන්නංගර ශ්‍රීමතානන් ඔය හැම බාධකයක්ම කුඩු පට්ටම් කරලා හැම අභියෝගයක්ම ජයග්‍රහණය කරමින් මේ රටේ නිදහස් අධ්‍යාපනය සාක්ෂාත් කරන්නට, ශක්තිමත් කරන්නට, ජයග්‍රහණය කරවන්නට කටයුතු කරා. කන්නංගර ශ්‍රීමතානන්ගේ නාමයට, ඒ නිර්මල පිරිසිදු නාමයට අපි සදා ණය ගැති.